අම්මෝ අම්මෝ හොරෙක් හොරෙක් හොරෙක්. වයිෆ් එහෙම දැනගත්තොත් මට පොළු පාර කන්න වෙන්නේ. අම්මේ. ගෙදර කවුද? මොකද? ආ ඒක මල් ටිකක් අරන් ආව රෝෂිනි දෙන්න කියලා 1500 ගියා මේකට. ඒකේ මූඩ් එකක් වැඩක් නෑ මේ මල් දීලා. රාජ හස්ත නෙමෙයි අස්ථි පරිස්සම් කරගන්න. මට මහසු ඒ නෑ මට මහසු කිව්වා. අයිසේ සාලි අශෝකමල කොහේවා සෝෆා එක උඩ ඉඳගෙන කොහෙද අයිසේ තෙල් ගහන සීන් එකක් තියෙන්නේ මේ නාට්‍යයේ. අල හිත බැන්දේ අනේ නගෝ පුංචි. ඒක ගිනියනවා අයිසේ. මම මෙතන යන්නේ නෑ. මෙතන යන්නේ නෑ. මම අද ඉන්නවා. Oh man, your husband. මහදැන මැති වන.